ආයිබෝවන් ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ SL Med Story අපේ YouTube channel එකෙන් ගේන තවත් වීඩියෝ එකක් එක්ක. අද අපි ඔයාලට කියන්න යන්නේ අදිරුදුර පීඩනයට ගන්න ලොසාටන් ගැන. තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ලොසාටන් potassium කියන්නේ angiotensin 2 receptor antagonist කාණ්ඩයට අයත් වන anti-hypertensive ඖෂධයක්. මෙම ඖෂධය ඇන්ජියෝටෙන්සින් වල ක්‍රියාකාරීත්වය අවහිර කිරීම මගින් රුධිර නාල ලිහිල් කර රුධිර පීඩනය අඩු කරනවා. ලොසාටන් මිලිග්‍රෑම් 25, ලොසාටන් මිලිග්‍රෑම් 50, ලොසාටන් H මාත්‍රා වලින් පෙති අඩංගු වෙනවා. සාට්, ලොසාට්‍රස්ට්, ලොසාකා, ඇන්ජිසා කියන්නේ ලොසාටන් වලම තවත් වෙළඳ නාම කිහිපයක්. මිල රුපියල් 3ත් රුපියල් 12ත් අතර පමණ වෙනවා. මෙම ඖෂධය අදිරුධිර පීඩනය සඳහා නිර්දේශ කරන අතර දියවැඩි ආරෝගී තත්ත්වයේදී වකුගඩුවල මනා ක්‍රියාකාරීත්වය සඳහා සහ අදිරුධිර පීඩනය සහ හෘද රෝග සහිත අවස්ථාවලදී ආඝාතය වැනි තත්ත්වයන් ඇතිවීමේ අවදානම අඩු කිරීම සඳහා නිර්දේශ කරනවා. වැඩිහිටියන්ට සහ වයස අවුරුදු 6ට වැඩි දරුවන්ට නිර්දේශ කරනවා. ගර්භණී කාලයේදී සහ කිරිදෙන මව්වරුන්ට නිර්දේශ නොකරන අතර වෛද්‍ය උපදෙස් ලබා ගැනීම වඩාත් සුදුසු වෙනවා. අක්මාව වකුගඩු අකර්මණ්‍ය රෝගීන් වෛද්‍ය උපදෙස් ලබා ගැනීම අත්‍යවශ්‍ය කාරණයක්. සාමාන්‍යයෙන් දිනකට වරක් හෝ දෙවරක් වෛද්‍ය නිර්දේශය අනුව කෑමට පසු දිනපතා එකම වේලාවක හොඳ වතුර වීදුරුවක් සමග ලබාගත යුතුයි. මසකට වරක් හෝ රුධිර පීඩනය මැන ගැනීම වඩාත් සුදුසු වෙනවා. මෙහි අතුරු ප්‍රතිඵල ලෙස හිස රදය, කරකැවිල්ල, තෙහෙට්ටුව, රුධිර පීඩනය අඩුවීම, රුධිරයේ පොටෑසියම් මට්ටම ඉහළ යාම වැනි තත්ත්ව ඇතිවිය හැකියි. මෙම ඖෂධය මගින් රුධිරයේ පොටෑසියම් මට්ටම වැඩි විය හැකි බැවින් පොටෑසියම් ක්ලෝරයිඩ්, පොටෑසියම් බයිකාබනේට්, පොටෑසියම් ග්ලූකනේට් වැනි ඖෂධ සහ පොටෑසියම් අතිරේක ලබා ගැනීමේදී සැලකිලිමත් විය යුතුයි. ඉර්බසාටන්, වැල්සාටන් වැනි ඇන්ජියෝටෙන්සින් රිසෙප්ටර් බ්ලොකර්ස් කාණ්ඩයට අයත් ඖෂධ සමග සහ එනලප්‍රීල්, කැප්ටොප්‍රීල් වැනි ඇන්ජියෝටෙන්සින් කන්වර්ටින් එන්සයිම් ඉන්හිබිටර්ස් කාණ්ඩයට අයත් ඖෂධ සමග ගැනීමේදීද රුධිර පීඩනය අඩුවීමේ අවදානම රුධිරයේ පොටෑසියම් මට්ටම ඉහළ යාමේ අවදානමක් ඇති කරනවා. ෆ්රුසමයිඩ්, ස්පයිරනෝලැක්ටෝන්, හයිඩ්‍රොක්ලෝරොතයිසයිඩ් වැනි ඩයුරෙටික්ස් ඖෂධ සමග ගැනීමෙන්ද රුධිර පීඩනය අඩුවීමේ අවදානම වැඩි කරනවා. ලිතියම් අඩංගු ඖෂධ සමග ගැනීමේදීද බ්‍රූෆන් වැනි NSAID කාණ්ඩයට අයත් ඖෂධ සමග ගැනීමේදීද සහ රිෆම්පසින් වැනි ඖෂධ සමග ගැනීමේදී වෛද්‍ය නිර්දේශය ලබා ගැනීම වඩාත් සුදුසු වෙනවා. අධි මාත්‍රාවක් ශරීරගත වුවහොත් රෝහල්ගත විය යුතුයි. මෙම ඖෂධය උෂ්ණත්වය සෙල්සියස් අංශක 15ත් සෙල්සියස් අංශක 30ත් යටතේ කුඩා දරුවන්ට ළඟා විය නොහැකි හිරු එළියට නිරාවරණය නොවන ස්ථානයක ගබඩා කළ යුතුයි. ඉතින් මේ වගේ අපි නිතරම භාවිතා කරන තවත් ඖෂධ ගැන දැනගන්න SL Med Story අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලගේ අදහස්, යෝජනා, ගැටලු වීඩියෝ එකට පහලින් කමෙන්ට් කරන්න. අනිත් හැමෝටමත් බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. අපව subscribe කරලා bell button එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. හැමෝටම සුබ දවසක්.